නෑ ලේසි. සතුරාගේ ශක්තියෙන්ම ප්‍රයෝජනය ගන්න. ඒට දැම්ම මේට දැම්ම ඇදලා ගත්තා දමලා ගැහුවා මේව ගත්තා. ආ ලේසි ලේසි. ඔයාට හයිය තියෙන හින්දා ඉතින් ඔහොම කියයි. නෑ නෑ ඔයාම කරලා බලන්න. මගේ අත අල්ල ගන්න. ඇයි බයද? දැන් වම් කකුල මගේ බඩට තියන්න. දැන් ගැම්ම අරගෙන උස්සන්න. ආ ඔය තියෙන්නේ. හරි උස්සලා. අන්න හරි. ඔය අන්නම ආ උස්සලා. හරි දැන් ගන්න. හරි. ගෙම්බා ගැහුවා වගේ ගහන්න. ඒට ගැහුවා මේට ගැහුවා. ඒට ගැහුවා මේට ගැහුවා. හරි. ඔය තියෙන්නේ. අන්න හරි හරි ආ නියමයි. ආ ඔය තියෙන්නේ. හරි. ඇත්ත නේන්න මේ සටන් ක්‍රමේ හිතුව තරම් අමාරු නෑ. හරි දැන් කකුල තියලා බඩ උඩට නගින්න. දැන් සතුර අප්සෙට් වෙලා ඉන්න වෙලාවේ ටක් ගාලා නැගිට්ටම සතුර ආයෙ එන්න පුළුවන්. මේ හොඳද? හරි නියමයි. දැන් ඉතින් මගේ අතින් අල්ලගෙන උඩට ඇදලා දැන් ගැටයක් ගන්න.